මං හදන සුප් එකට මං කැරට් ටිකක් වැඩියෙන් දානවාද. ඒක නිසා මං කැරට් ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. මේ කැරට් ටික හොඳට සෝදලා පිරිසිදු කරලා පොතියාවල මං තියෙන්නේ. ඒ ටික දැන් මේ විදිහට මං පොඩි පොඩි කෑලි වලට කපා ගන්නවා. කැරට් කෑලි ටිකක් පොඩි වුණාම හොඳයි. මොකද අපිට මේ සුප් එකට උඩින් දැම්මම ලස්සනට තියෙනවා. ඒ වගේම අර අපිට මේ සුප් එක පාවිච්චි කරනකොට මේ ටිකක් මේ කෑලි වගේ තියෙනවා. ඒක ලස්සනක් තියෙනවා මේ සුප් එකට. ඒක නිසා මේ විදිහට ඔක්කොම කැරට් ග්‍රෑම් 300ම චූටි කෑලි වලට කපා ගන්න. මම මෙතන තක්කාලි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. ඒ තක්කාලි ග්‍රෑම් 100ත් මම හොඳට සෝදලා පිරිසිදු කරලා මේ විදිහට කපා ගන්නවා. මම මේ විදිහට සුප් එක හදන්න තරමන් ලොකු සාස් පෑන් එකක් ගන්නවා. ඒකට මම පොඟවල සෝදාගත්ත පරිප්පු ග්‍රෑම් 100ක් දානවා. ඒකටම තක්කාලි ටිකක් දාලා මේ ටික අපි තඹගමු. මේ සුදු ඩෝන් ටිකේ පොතු ඔක්කොම ඇරලවිලා හොඳට සෝදලා පිරිසිදු කරලා ගමු. මෙතන ඔක්කොම ග්‍රෑම් 100ක් තියෙනවා. ඒක හොඳට සෝදලා පිරිසිදු කරගමු. සුද්ධ කරගත්ත සුදු ඩෝන් ටික සාස් පාන් එකට දාලා හොඳට විනාඩි 10ක් විතර වහලා තඹ ගන්නවා. ග්‍රෑම් 50ක් විතර පොඩි බෙල් පෙපර් එකක් ගන්න. මේ ලොකු මිරිස් ගෙඩියක් ඒක අරගෙන මේ විදිහට චූටි කෑලි වලට හොඳට කපා ගන්න. මේ බෙල් පෙපර් එකම අවශ්‍ය වෙන්නේ. බෙල් පෙපර් නැත්තම් අවු මිරිස් ටිකක් හරි මේ විදිහට චූටි වලට කපා ගන්න. මේ පොඩි වට්ටක ගෙඩියක් ගත්තා. මම මේකෙන් දැන් මේ දෙකට කපලා ඉල්ල මේක ඇතුලේ හොඳට කහ පාට තියෙනවා. ඒක ටික අයින් කරලා මේ එකෙන් මේ ග්‍රෑම් 100ක් විතර වෙන වගේ පොඩි කෑල්ලක් මම හොඳට කපා ගන්නවා. චූටි කෑලි වලට. මේ පොඩි වට්ටකම අවශ්‍ය නැහැ. මේ ඕනම වට්ටක වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. පොතු පිටින්ම චූටි කපා ගන්න. මේ තියෙන්නේ පාස්ලි. මම මේ පාස්ලි ඒ පංචකම ගන්නවා. මිටියම ගන්නවා. මෙතන තියෙනවා ග්‍රෑම් 50ක් විතර වගේ. ඒක මම මෙතන මේ ඝනකම ටික මෙහෙම කපලා දාලා මේක අයින් කරලා කපලා ඊට පස්සේ මේක හොඳට සුද්ධ කරගන්නවා. සුද්ධ කරගෙන වාදනයකට දාගෙන මේ හොඳට ලුණු ටිකක් දාලා පැය කාලක් විතර තියන්න. තිබ්බට පස්සේ මේකේ තියෙනවා නම් මොන හරි විස බීජ ඔක්කොම යනවා. ඒක නිසා මේ හොඳට සුද්ධ කරලා පැය කාලක් විතර ලුණු ටිකක් දාලා තියාගන්න. හරි දැන් මේක හොඳට උතුරනවා. මම මේ වෙලාවේ ලිඩ් එකෙන් වහලා හොඳට ගින්දර හොඳටම අඩු කරලා මේක තඹ ගන්නවා. මම මෙන්න මේ වගේ පෙරා ගන්න පුළුවන් භාජනයක් තියා ගන්නවා. ඊට පස්සේ මම පරිප්පු තැඹු වතුර ටික වෙන් කර ගන්නවා. ඒක මට අවශ්‍ය නම් පස්සේ සුප් එකට දාගන්න. පස්සේ මම හැන්දක් අරගෙන තක්කාලි කෑලි ටිකත් දාගන්නවා බ්ලෙන්ඩර් කප් එකට. තක්කාලි ටිකක් දාගන්නවා. පරිප්පුත් ග්‍රෑම් 25ක් විතර දානවා. ඔක්කොම පරිප්පු නෙවෙයි. පරිප්පු ටිකක් දානවා මම. ඒකේ සුදු ලුණු ටිකත් මම වෙන් කරලා බ්ලෙන්ඩර් කප් එකට දාගන්නවා. මේ ටික ඔක්කොම අපි බ්ලෙන්ඩ් කරගමු හොඳට. මේ තියෙන මම පරිප්පු වලින් පෙරාගත්ත වතුර ටික ඒකට තඹගත්ත පරිප්පු ටිකත් මම කවලම් කරනවා. ඒකෙන් මම වෙන් කරගත්ත සුදු ලුණු ටිකයි තක්කාලි ටිකයි වෙනම බ්ලෙන්ඩර් කප් එකකට පරිප්පු වලින් තඹු පරිප්පු වලින් ටිකක් මම දාගත්තා. මොකද උකු ගතිය වැඩි කරගන්න ඕන නිසා. ඉතින් වතුර එකයි අර තඹපු මේ පරිප්පු ටිකයි එකට කවලම් කරලා මම පැත්තකින් තියා ගන්නවා. මේක ග්ලයින්ඩ් කර ගන්නවා. ගෑස් ලිව පත්තු කරගෙන මද රස්නේට සාස් පාන්ට දාගන්න බටර් තේ හැඳකුයි තෙල් තේ හැඳි දෙකකුයි දාගෙන ඒක චුට්ටක් රත් වුණාට පස්සේ ඒකට දාගන්න සුදු ලුණු ටිකකුයි ලුණු ටිකකුයි චූටියට කපාගෙන ඒක චුට්ටක් ලාවට බැදුනට පස්සේ ඒකට අපි දාගමු කපාගත්ත කැරට් ග්‍රෑම් 300ම ඒකත් දාලා හොඳට කවලම් කරලා වහලා තියමු තැම්බෙන්න විනාඩි 10ක් විතර වගේ. මේකට දාගමු අපි කොත්තමල්ලි කුඩු තේ හැන්දක්
ගාමිරිස් කුඩුත් තේ හැන්දක් ලුණු කුඩු ටිකක් දාගමු. රස අණුව දාගෙන හොඳට කවලම් කරලා වහලා තඹගමු. කැරට් ටික දැන් තැම්බිලා තියෙන්නේ. මම ඒකට දාගන්නවා මම කපාගත්ත වට්ටක් ටිකයි බ්ලැක් පෙපර් කරලයි දාලා හොඳට කවලම් කරගෙන වහගෙන චුට්ටක් බ්ලෙන්ඩ් කරගත්ත මික්ස් එකත් මම මේකටම දාලා හොඳට කවලම් කරගන්නවා. පරිප් එක තඹගත්ත ස්ටොක් එකත් මේකට ඔක්කොම දාගන්නවා. හැඳි ගාමින් උතරව ගන්න කොයි වෙලාවකවත් ලිඩ් එක වහන්න එපා.